යාළු සියලු දෙනාටම අද ගෙනාව මම මගේ අලුත් නිෂ්පාදනය. මම මේක කලින් මගේ යන්ත්‍රය ගැන මම පොඩි වීඩියෝ එකක් විතරක් නිකන් දාලා තිබ්බා. මේ යන්ත්‍රය කොහොමද ක්‍රියා කරන්නේ කියන විස්තර මම මොකුත් දාලා තිබුණ නැහැ. මේ තියෙන්නේ ලොං රේන්ජ් එක සහ දැන් ඔයාලට පේනවා මම දැන් මෙතන මේ පොළොවට ගහලා තියෙන මේක තමයි සෙන්සර් එක. මේ සෙන්සර් කොටසත් මේ යන්ත්‍රයටම එනවා. මම මේක පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මේ විදිහට ඔන් කරගත්තාම මේක විශේෂයෙන් කියන්න ඕනේ ලොං රේන්ජ්. එහෙම නැත්නම් ඩිටෙක්ටර්ස් ඇන්ඩ් ස්කෑනින් කියන දෙකම පුළුවන් යන්ත්‍රයක් තමයි මේක. දැන් ඔයාලට පේනවා ඔතන select option කියලා තියෙනවා. ඊට පස්සේ gem, gold, water කොයි විදිහට තියෙන්නේ. එතකොට ගැඹුර ඒ වගේ දේවල් පොළොවේ බලා ගන්න පුළුවන්. දැනටමත් මම මේක පොළොවට සම්බන්ධ කරලා තියෙන්නේ. එතකොට මේකෙන් අපිට පුළුවන් පොළොවේ තියෙන ඉෆෙක්ට් එක බලන්න. ඊට කලින් මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද අපි ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්නේ කියලා. ඔයාලට දැන් පේනවා ඇති මම මෙතන ගෝල්ඩ් තියලා තියෙනවා. දැනට පොළොව උඩ තියෙන්නේ මම පෙන්නන්නම්. ඉස්සරහට පොළොව යටට දාලා මම පොඩි වලක් ලෑස්ති කරගත්තා. ඒක කොහොමද සෙන්සර් එකෙන් අපි බලාගන්නේ කියලා. මේකේ තියෙනවා ගෝල්ඩ්. ඊට පස්සේ මෙතන තියෙනවා මැණික්. මේකේ යම්කිසි සැලකිය යුතු මැණික් ප්‍රමාණයක් තියෙනවා. මං හිතන්නේ කැරට් 150කට 200කට වැඩි බරකින් යුක්ත ප්‍රමාණයක් තියෙනවා මෙතන. ඒතර එතනත් මම වලක් යොදාගත්තා. එතකොට විශේෂයෙන්ම කියන්න ඕනේ මේ යන්ත්‍රය කොටස් දෙකකින් සමන්විත. එකක් ලොං රේන්ජ් සහ ස්කෑනින් පැත්ත. ඒතර ලොං රේන්ජ් පැත්ත වැඩ කරන්නේ ෆ්‍රීකවෙන්සි එකකුත් එක්ක. ඊට පස්සේ මේකේ මේ සෙන්සර් එක, මෙන්න මේ සෙන්සර් එක සම්බන්ධ වුණාට පස්සේ තමයි මෙන්න මේ පර්සන්ටේජ් එක සහ ඩෙප්ත් එක. එහෙම නැත්නම් ගැඹුර අඩි වලින් අපිට කොච්චරද කියලා මැෂින් එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඒක වැඩ කරන්නේ පොළොවේ තියෙන කාන්දම් ශක්තියත් එක්ක. ඒ කියන්නේ යම්කිසි දෙයක් වස්තුවක් පොළොවේ කාලයක් තිස්සේ පැවතුනාට පස්සේ ඒක කොහොමද පසත් සමග සම්බන්ධ වෙලා තියෙන්නේ, ඒක කොච්චර ප්‍රමාණයක්ද? එතකොට ඒකෙදි අපිට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් ඒක දාපු දෙයක්ද, එහෙම නැත්නම් පොළොවේ තියෙන පැවතුන දෙයක්ද, එහෙම නැත්නම් ඒක ඩස්ට් එකක්ද. එතකොට අපි කැණීමකට යනවා නම් සාමාන්‍යයෙන් මේකේ පර්සන්ටේජ් එක අපිට පෙන්වන්න ඕනේ 150කට වඩා වැඩි පර්සන්ටේජ් එකක් පෙන්වන්න ඕනේ අපි සාර්ථක කැණීමකට යනකොට. නැත්නම් ලොං රේන්ජ් වලදී ඔය ගොඩක් අයට ප්‍රශ්න වෙලා තිබ්බා ලොං රේන්ජ් එකෙන් තැන හොයාගත්තට හාරගෙන ගියාට පස්සේ ඇත්තටම එයාලට ලොකු ප්‍රතිඵලයක් ගන්න බෑ. ඉතින් ඒ වගේ දේවල් අපිට කතා කරලා කියනවා. ඉතින් ඒකට විසඳුමක් විදිහට තමයි මම මේ සෙන්සර් එක නිර්මාණය කරලා තියෙන්නේ. මේකෙදි අපිට පුළුවන් පොළොවේ තියෙන ඉෆෙක්ට් එක කොච්චරද කියන එක බලා ගන්න. හරි. දැනට මම පෙන්නන්නම්. දැනට මේ පොළොවේ තියෙන අපි ඉස්සෙල්ලා ලොං රේන්ජ් පැත්ත මම පෙන්නලා ඉන්නම්කෝ. රයිට්. මෙන්න මේ විදිහට මැෂින් එකේ මම ඔප්ෂන් එකක් සිලෙක්ට් කරගන්නවා. රයිට්. දැනට මම මේක දාලා තියෙන්නේ ජෙම් ස්ටෝන් වලට. ජෙම් ස්ටෝන් වලට දාපුවම කලින් විදිහම මගේ කලින් වීඩියෝස් වලත් බලන්න, වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහටත් මේ වගේ අලුත් නිර්මාණයක් ආපුවම මම ඉදිරිපත් කරන්න. හරි. දැන් මම ලොං රේන්ජ් එක ඔන් කරලා තියෙනවා ජෙම් ස්ටෝන් වලට. රයිට්. බලා ගන්න දැන් මැෂින් එක කොහොමද ක්‍රියා කරන්නේ කියන එක. මැෂින් එක ජෙම් තියෙන පැත්තට තමයි දැනට පොයින්ට් වෙලා තියෙන්නේ. නැවත බලමු අපි. ඒක ලොකු දෙයක් මට පෙන්වන්නේ නෑ, මොකද කලින් මම වීඩියෝ වලත් මම පැහැදිලිව දාලා තියෙනවා කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. නිවැරදි පොයින්ට් එකට ආපුවම ලොං රේන්ජ් යන්ත්‍රයක් කියන එක ක්‍රියාත්මක වෙනවා. ඔය ආකාරයට. ඒක ලෝකේ තියෙන මොන ලොං රේන්ජ් එක ගත්තත් ඕක තමයි සරල ක්‍රියාකාරීත්වය. ඒක අපි ගෝල්ඩ් වලට දාගත්තත් ඒ විදියයි. රයිට්. අපි නැවත බලමු දැන් මේකේ සෙන්සර් එක කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් මේ පර්සන්ටේජ් මොකුත් පෙන්වන්නේ නැහැ. මම පෙන්වන්නම් දැන් මේකේ සෙන්සර් එක කොහොමද වැඩ කරන්නේ කියන එක. මම දැන් සෙන්සර් එක මෙන්න මේ විදිහට මෙතෙන්ට සම්බන්ධ කරගන්නවා. මෙන්න මේ විදිහට මෙතෙන්ට සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගෙන ඔයාලට මම මෙතනම පෙන්වන්නම්. මෙතනම පෙන්වන්න මම මේ වල ලෑස්ති කරගත්ත තැන මම මෙතෙන්ට ගහනම් මේ මැෂින් එක. මේ මැෂින් එක මම මෙතෙන්ට සම්බන්ධ කරනවා. සම්බන්ධ කරපුවහම බලන්න ඩිස්ප්ලේ එක වෙනස් වෙන හැටි. රයිට්. දැන් මෙතනදි පෙන්නලා තියෙනවා ජෙම් කියන ප්‍රතිශතය 109යි අඩි 5ක් ගැඹුරකින්, ගෝල්ඩ් කියන ප්‍රතිශතය 106යි අඩි 6ක් ගැඹුරකින්, වතුර ප්‍රතිශතය 147යි අඩි 39ක් යටින්. ඒ කියන්නේ මේ පොළවේ ගත්තම සමරි එකක් විදියට වතුර කියන කැණීමකට ඇත්තටම යන්න පුළුවන් අපිට ගෝල්ඩ් සහ ජෙම් කියන කැණීමකට අපිට යන්න බැහැ. ඒ කියන්නේ ඒ වගේ දෙයක් මේකේ නෑ කියන එක. ඉතාම සුළු ප්‍රතිශතයක් තමයි මේ පොළවේ තියෙන්නේ. මේක සාමාන්‍ය පොළවක්. හරි. ඒ වගේම අපි අනිත්. වල ගාවත් අපි නිරීක්ෂණය කරලා බලමු එතන දෙන අපිට රිපෝට් එක කොහොමද වෙන්නේ කියලා. එන්න මාත් එක්ක. හරි, බලන්න ඩිස්ප්ලේ එක. මේක 0 වෙනවා. හරි, දැන් මම මෙතෙන්ටත් සම්බන්ධ කරලා බලනවා කොහොමද පොළොවේ තියෙන ඉෆෙක්ට් එක කියලා. මේ තියෙන මැග්නටික් ඉෆෙක්ට් එක සහ ඒක කොච්චර ගැඹුරකින්ද තියෙන්නේ කියන ප්‍රතිශතය. දැනට ජෙම් වල 107යි, ගෝල්ඩ් 105යි, වතුර 100ට ප්‍රමාණය වැඩි සාපේක්ෂව අනිත් ඒවාට වඩා. ඒ කියන්නේ ජෙම් සහ ගෝල්ඩ් මේ පොළොවේ නෑ කියන මට්ටමේම තමයි. ඒ කියන්නේ මෙතනදී හඳුනා ගන්න අපිට පුළුවන් වෙන්නේ. ලොං රේන්ජ් එකේදී අපිට දාපු දේවල් ටික අඳුර ගන්න පුළුවන්. දැන් මම මේ දේවල් ටික මේ පොළොවට දානවා. පොළොවට දාලා අවම වශයෙන් අපි පැය 6-7කට වැඩි කාලයක් අපි මේක තියන්න ඕනේ. ඉතින් ඒ නිසා මම කරන දේ තමයි මම දැන් ඔය ජෙම් ටික මම වලලනවා. මම මෙතන වලලන්න කටයුතු කරනවා. මේ විදිහට මම මේක උරයකට දාලා මේක මොකක් ඇතුලේ මොන බාධකයක් ඇතුලේ තිබ්බත් කමක් නෑ. ඒ අවශ්‍ය පැය ප්‍රමාණය ගියාට පස්සේ මේක පොළවත් එක්ක සම්බන්ධ වෙනවා. රයිට්, මේ විදිහට එතන තිබ්බා. මේ තියෙන ගෝල්ඩ් එක ඒකත් මම මෙන්න මේ උරේටම දාලා මෙතන සම්බන්ධ කරගෙන මම මෙතන දැන් වල වහ ගන්නවා. මම මෙතනත් වහ ගන්නවා. ඊට පස්සේ මෙතන මැණික් දාපු තැන ඒකත් වහගත්තා. රයිට්. අපි එහෙනම් ඊට පස්සේ ඔන්න දැන් ඔයාලට දැන් තැන් දෙක පේනවා. තැන් දෙකම පෙන්වන්න. මෙතන තියෙනවා ගෝල්ඩ්, මෙතන තියෙනවා ජෙම් එක. එතකොට ඔය තැන් දෙකම මම දැන් වලලලා තියෙන්නේ. දැන් මේක මම තියන්න ඕනේ අඩුම පැය 6කට එහා. සාමාන්‍යයෙන් මම රෙකමන්ඩ් කරන්නේ නම් සතියක්වත් තියන්න ඕනේ කියන එක. ඒත් ප්‍රශ්නයක් නෑ. මම පැය 6ක් 7ක් විතර තියලා ඔයාලට පෙන්වන්නම් මේකේ ඉෆෙක්ට් එක කොහොමද මේ පොළොවේ බොන්ඩ් එකත් එක්ක මැෂින් එකෙන් කොහොමද හඳුනගන්නේ කියන එක. රයිට්, මම හරියටම දැන් පැය 6 7ක් විතර ටයිම් එකකට පස්සේ නැවත බලමු අපි දැන් එතන ඉෆෙක්ට් එක කොයි විදිහටද යන්ත්‍රය මගින් හඳුනගන්නේ සහ අපිට පෙන්වන්නේ කියලා. මේ තියෙන්නේ අපි රත්තරන් වල දාපු තැන. රත්තරන් වල දාපු තැනට මම දැන් මැෂින් එක ගහලා බලන්නම් කොච්චර ඉෆෙක්ට් එකක් එතන අපිට දැන් දෙනවද කියලා. කලින් අපිට 10%කටත් අඩු ඉෆෙක්ට් එකක් තමයි අපිට එතන දුන්නේ. දැන් මෙතන තමයි රත්තරන් පැහැදිලිවම තියෙන්නේ. අපි දන්නවා ඒක. බලමු මෙතන ඉෆෙක්ට් එක. බලන්න මේකේ ජෙම් කියන ඉෆෙක්ට් එක පෙන්වනවා 111ක්. ඒ කියන්නේ ඇත්තට මෙතන පොළොවේ තියෙන වැලි වලට කලවම් වෙලා තියෙන ඩස්ට් එක හරි මොනවා හරි දෙයක් වෙන්න ඇති, ලොකු දෙයක් නෑ එතන. දැන් පැය 6ක් 7ක් විතර තිබ්බ නිසා අපිට ගෝල්ඩ් කියන ඉෆෙක්ට් එක අපිට පෙන්වනවා මෙතන 44ක්. ඉස්සෙල්ලා 10%කටත් අඩු ප්‍රමාණයක් තිබ්බ එක අඩි 1යි. මේ බලන්න මේකේ ඩෙප්ත් එක පෙන්වනවා අඩි 1ක්. ඒ කියන්නේ සෙන්සර් එකෙන් හරියටම අඩි ගාන පෙන්වනවා. අඩි 1ක් විදියට තමයි පෙන්වන්නේ. මේක අඩි ගාන වැඩි වෙනකොට අඩි ගාන කොච්චරද, ඉෆෙක්ට් එක කොච්චරද කියන එක පෙන්වනවා. ඇත්තටම මං දැන් මේක දැම්මේ ප්ලාස්ටික් එකක් ඇතුලේ දාලා ඉටි කොලයක් අස්සේ ඔතලා පැය 6ක් 7ක් විතර තිබ්බේ. මේක තියෙන කාලය වැඩි වෙන්න වැඩි වෙන්න මෙයා මේ ඉෆෙක්ට් එක ගන්න ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට මේක පොළොවේ ස්වභාවික තියෙන දෙයක්ද පිටින් දාපු දෙයක්ද කියන එකට අපිට හරියටම හඳුනා ගන්න පුළුවන්. දැන් මේ පිටින් දාපු දෙයක් නිසා කෙලින්ම මේකේ 44ක් දක්වා මෙයාගේ මේ ප්‍රතිශතය වැඩි වෙලා තියෙනවා. වතුර ප්‍රතිශතය අර විදිහටම තියෙනවා. එතකොට අන්න ඒක තමයි මේකේ තියෙන සාර්ථකත්වය. අපිට පුළුවන් හරියටම හඳුනා ගන්න මේක කොයි වගේ දෙයක්ද කියලා. දැන් මෙතන 44ට පෙන්නුවට මේක අපි කැණීමක් කරන්න යනකොට මේක කාලයකට කලින් දාපු දෙයක් නම් මේක 150ට 60ට එහා අනිවාර්යෙන් යන්න ඕනේ. එතකොට ඒ විදිහට අපිට පුළුවන් ඒක බලා ගන්න. අපි දැන් ඒ විදිහටම බලමු අපි ජෙම් එකත් කොහොමද වෙන්නේ කියලා. දැන් මෙතන ඉඳන් බොහොම පොඩි දුරකින් තමයි මම ජෙම් එක දාලා තියෙන්නේ. එතනත් අපි බලමු ජෙම් එක කොහොමද අපිට පෙන්වන්නේ කියලා. රයිට්, මේ තියෙන දැන් අපි ජෙම් එක තියෙන තැන නැවත බලමු අපි. මෙතන තියෙන්නේ ජෙම් එක. රයිට්, නැවත මම මැෂින් එක ඔන් කරලා පෙන්වන්නම්. දැනට 0 තියෙන්නේ. හරි, දැන් අපි ජෙම් එක තියෙන තැනට මම දැන් මේ මැෂින් එක සෙන්සර් එක දීලා බලනවා කොච්චර ප්‍රමාණයකින්ද මේක ගන්න කියන එක. බලමු අපි මැෂින් එකෙන්. මම මෙතන කැරට් 100කට ආසන්න ප්‍රමාණයකට වැඩි දාලා තියෙනවා. හරි, දැන් බලන්න. අතන ගෝල්ඩ් 105යි. දැන් මෙතන ගෝල්ඩ් පෙන්වන 105යි අඩි 23ක් යට. ඒ කියන්නේ පොළොවේ තියෙන ඩස්ට් එකක් මොකක් හරි දෙයක් සාර්ථක දෙයක් නෙමෙයි. ඇත්තට දැන් මෙතන ජෙම් වල අඩි 1කින් යට, දැන් අඩි එකහම අඩියක් එකහමාරක් වගේ යට තමයි මම දැන් දැම්මේ. අඩියක් විතර වල දැක්කම මං උදැල්ලෙන් හැරුවේ ගොඩක් යට හාරන්න බැරි නිසා. ඉතින් මෙතන පැය ගානකට පස්සේ පෙන්වනවා 155ක වගේ ඉෆෙක්ට් එකක්. 155ක්. ටයිම් එක වැඩි වෙන්න වැඩි වෙන්න එයාගේ ඉෆෙක්ට් එක එයා වැඩි කර ගන්නවා. ඉතින් කාලයක් තිස්සේ අපි මැණික් කටයුතු අපි කරනවා නම්, එතකොට අපි ඉල්ලමක් බලනවා නම් අපේ ඉල්ලමේ කොතනද තැන කොච්චර ඉෆෙක්ට් එකක්ද පොළොවේ තියෙන්නේ, අපි කොතනද කැණීම කරගන්න ඕනේ, අපි සාර්ථකව කැණීමක් කරගන්නේ කොහොමද, ඒ සියලු දේවල් මේ ලොං රේන්ජ් එකෙන් ඊට පස්සේ මේ ස්කෑන් පැත්තෙන් ඒ සියලු දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මැෂින් එකේ සාර්ථකත්වය. මම මෙච්චර කල් මැෂින් එක අවුට් කරලා තිබ්බේ ඒක ඔයාලට පෙන්වන්න. ඉතින් ඕක තමයි මැෂින් එක ගැන මට කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. මගේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. යන්ත්‍ර ඕන කෙනෙක්ට මිලදී ගන්න පුළුවන්. විශේෂයෙන්ම දේශීය මැණික් කටයුතු සඳහා ස්වභාවික නීත්‍යානුකූල කටයුතු සඳහා විමසන්න අවශ්‍ය ඕනෑම සහයෝගයක් ලබා දෙන්න පුළුවන්. රයිට්, හොඳයි, බොහොම ස්තුතියි.